ආයිබෝන් කියපී ගන්නවටත් මගේ මේ YouTube වීඩියෝ එක බලන්න අපි යාළුවෝ හැමෝම. ඔයාලා කම්පියුටර් එක ඉන්ස්ටෝල් කරන්න ඔයාලා කම්පියුටර් එක ස්ලෝ වෙලා ඊපස්සේ ඔයාලා කම්පියුටර් එක ස්ටක් වෙන්න පටන් ගන්නවා. ඉතින් මේකට ප්‍රධානම හේතුව තමයි මෙන්න මේ C කියන පාර්ටිෂන් එක පිරෙන එක. ඒයි කිව්වොත් ඔයාලගේ ඔපරේටින් සිස්ටම් එකට දාලා හැම ෆයිල් එකක්ම සේව් වෙන්නේ මේ C කියන පාර්ටිෂන් එකේ. ඉතින් එක පිරෙන්න ඔයාලා කම්පියුටර් එක ස්ටක් වෙන්න පටන් ගන්නවා. ඉතින් මේක නවත්තන්න තියෙන එක විසඳුමක් තමයි මේ C කියන පාර්ටිෂන් එක ඊට අඩු කරන එක. ඉතින් මම ඔයාලට මේ වීඩියෝ එකෙන් කියලා දෙන්න හදන්නේ මේ C කියන පාර්ටිෂන් එක ඊට අඩු කරලා ඔයාලගේ ස්ටක් වෙලා තියෙන කම්පියුටර් එක වේගවත් කරන්නේ කොහොමද කියලා. ඉතින් ඔයාලා මේ වීඩියෝ එක වෙනකම බැලුවොත් ඔයාලගේ ස්ටක් වෙලා තියෙන කම්පියුටර් එක ස්පීඩ් අප් කරන්න පුළුවන්. එහෙනම් අපි වීඩියෝ එකට ගිහිල්ලා බලමු කොහොමද ඒක කරන්නේ කියලා. මුලින්ම මම ඔයාලා කම්පියුටර් සේව් වෙලා තියෙන temp ෆයිල් delete කරන හැටි කියලා දෙන්න. ඉතින් මේ temp ෆයිල් delete කරන්න ඔයාලට කරන්න තියෙන්නේ run එක open කරගන්න එක. ඉතින් අපිට run එක open කරන්න ක්‍රම තුනක් තියෙනවා. එතනින් පළවෙනි ක්‍රමය තමයි ඔයාලගේ start menu එකට ගිහිල්ලා run කිය search කරලා run එක open කරගන්න එක. ඊපස්සේ දෙවෙනි ක්‍රමය තමයි ඔයාලගේ start menu එකට right click කරලා run කියන option එකට click කරලා run එක open කරගන්න එක. ඊපස්සේ තුන්වෙනි ක්‍රමය හෙවත් ලේසිම ක්‍රමය තමයි ඔයාලා කීබෝඩ් එකේ Windows key එකත් එක්ක R key එක press කරලා run එක open කරගන්න එක. ඉතින් ඔයාලා මේ තුනෙන් කැමැති අප් කරලා run එක open කරගන්න පුළුවන්. ඉතින් එහෙම run එක open කරගත්තා පස්සේ මම මෙතන මේ type කරන code එක ඔයාලට type කරන්න. ඊපස්සේ එහෙම type කරලා enter button එකට press කරන්න. එතකොට ඔයාලා මේ වගේ box එකක් open වෙවි. ඔයාලා මෙතන තියෙන හැම එකක්ම control key එකත් එක්ක A key එක press කරලා select කරගෙන switch key එක press කරගෙන delete key එක press කරන්න. එතකොට මෙතන තියෙන හැම එකක්ම delete වෙලා යනවා. ඊපස්සේ ඔයාලා කලින් වගේම run එක open කරගෙන මේ code එකත් එතන type කරන්න. ඊපස්සේ enter button එකට press කළාම ඔයාලට මේ වගේ hide box එකක් open වෙවි. ඔයාලා මෙතනත් කලින් කිව්වා වගේම control key එකත් එක්ක A key එක press කරලා මේ හැම එකම select කරගන්න. ඊපස්සේ switch key එකත් එක්ක delete key එක press කරලා මෙතන තියෙන හැම එකම delete කරගන්න. ඊට පස්සේ ඔයාලා ආයෙත් run එක open කරගෙන මෙතන prefetch key type කරලා search කරන්න. ඊපස්සේ ඔයාලා මෙතන එන හැම එකම කලින් වගේම control key එකත් එක්ක A key එක press කරලා select කරගන්න. ඊපස්සේ switch key එකත් එක්ක delete key එක press කරලා delete කරගන්න. ඉතින් එහෙම delete කරලා ඔයාලට මේ වගේ box එකක් ආවොත් ඔයාලා මෙතන මේ skip කියන button එකට press කරන්න. එතකොට ඔයාලා කම්පියුටර් save වෙලා තියෙන temp file හැම එකම delete වෙලා යනවා. දෙවෙනියට ඔයාලා කරන්න තියෙන්නේ ඔයාලගේ start menu එකට ගිහිල්ලා this PC කිය type කරලා this PC එක open කරගන්න එක. එතකොට අපිට this PC එක මේ වගේ තමයි දැක් ගන්න පුළුවන් වෙන්නේ. ඉතින් ඒකේ වම් පැත්තෙන් අපිට desktop document download music picture video කියලා folder කීපයක් දැක් ගන්න පුළුවන්. ඉතින් ඔයාලා සාමාන්‍යයෙන් ඔයාලා ළඟ තියෙන file මේ desktop එකට ඔයාලා download කරන file මේ download කියන folder එකේ save කරනවා. ඒ වගේම ඔයාලා ළඟ තියෙන අනිත් media file මේ music picture video කියන folder වල save කරනවා. ඉතින් මේ වල එහෙම save කරන්න ඔයාලා C partition එක පිරෙන එක තමයි සිද්ධ වෙන්නේ. ඒයි කිව්වොත් මේ folder හැම එකම අපේ මේ C partition එකේම කොටසක් වෙන හින්දා. ඉතින් ඔයාලත් මේ folder වල file save කරලා තියෙනවනම් ඒ file හැම එකම මේ වෙන partition එකට move කරගන්න. ඉතින් මාත් මේ විදියට මගේ ළඟ තියෙන ෆයිල් වෙන පාර්ටිෂන් එකට move කරගන්නවා. එතකොට අපේ C පාර්ටිෂන් එක ඊට අඩු වෙනවා අපිට දැක් ගන්න පුළුවන්. ඊළඟට ඔයාලා කරන්න තියෙන්නේ ඔයාලගේ start menu එකට ගිහිල්ලා this clean up කිය search කරන එක. එතකොට ඔයාලා මෙයාගේ search result එක දැක් ගන්න පුළුවන්. ඔයාලා මේක උඩ double click කරලා මේක open කරගන්න. එතකොට ඔයාලා මෙයාගේ පොඩි box එකක් open වෙනවා. මේ box එකේ මැද තියෙනවා පොඩි menu එකක් වගේ එකක්. ඔයාලා ඒක උඩ click කරලා මේ C කියන එක උඩ click කරන්න. ඊට පස්සේ මේ OK කියන බටන් එක උඩ ඔයාලා එක සැරයක් click කරන්න. එතකොට ඔයාලට මෙයාගේ box එකක් open වෙවි. ඔයාලා මේ box එකේ file to delete කියන එක යටතේ තියෙන හැම එකකටම tick දාගෙන යන්න. ඉතින් එහෙම tick දාලා මේ OK කියන බටන් එක උඩ click කරන්න. එතකොට ඔයාලා මෙයාගේ තා පොඩි box එකක් open වෙවි. ඔයාලා මේකේ මේ delete file කියන එක උඩ click කරන්න. එතකොට මේ විදියට අපේ C partition එක display up වෙනවා අපිට දැක් ගන්න පුළුවන්. හතරවෙනියටම අපිට කරන්න තියෙන්නේ අපේ පාර්ටිෂන් ටික ඔප්ටිමයිස් කරගන්න එක. ඉතින් එහෙම ඔප්ටිමයිස් කරන්න ඔයාලා කරන්න තියෙන ඔයාලා start menu එකට ගිහිල්ලා ඔප්ටිමයිස් කිය search කරන එක. එතකොට මේ වගේ search result එක උඩ double click කරලා ඔයාලා ඒක open කරගන්න.
එතකොට ඔයාලා මේ වගේ box එකක් open වෙවි. මේ box එකේ මේ drive set එකේ තියෙන මේ C කියන එක උඩ click කරලා මේ optimize කියන එක උඩ ඔයාලා එක සැරයක් click කරන්න. ඒ විදිහටම අනිත් partition උඩ click කරලා ඔයාලා මේ optimize කියන එක උඩ click කරන්න. එතකොට අපේ partition ටික optimize වෙනවා අපිට දැක් ගන්න පුළුවන්. ඉතින් ඔයාලා මේක optimize වෙලා ඉවෙනකම්ම තියලා ඊපස්සේ මේ close කියන button එක උඩ click කරන්න. අපේ partition ටික optimize කරේ වුණාට පස්සේ අපිට කරන්න තියෙන්නේ අපේ computer එක on වෙද්දිම auto on වෙන application ටික disable කරන එක. ඉතින් හැම disable කරන්න අපිට task manager එක open කරන්න සිද්ධ වෙනවා. ඉතින් run එක වගේම අපිට task manager එක open කරන්න ක්‍රම තුනක් තියෙනවා. පළවෙනි ක්‍රමය තමයි start menu එකට ගිහිල්ලා task manager කිය type කර task manager එක open කරගන්න එක. ඊපස්සේ දෙවෙනි ක්‍රමය තමයි ඔයාලා task bar එකේ right click කරලා task manager කියන එක උඩ click කරලා task manager එක open කරගන්න එක. ඊපස්සේ තුන්වෙනි ක්‍රමය තමයි ඔයාලා keyboard එකේ control key එකට එක්ක switch key එක press කරගෙන ESC key එක press කරන එක. ඒ තුනෙන් කැමති එකක් ඔයාලා කරලා task manager එක open කරගන්න. ඉතින් task manager එක open වුණාම අපිට ඒක මේ වගේ තමයි දැක් ගන්න පුළුවන් වෙන්නේ. ඔයාලා ඒකේ අත තියෙන මේ more details කියන එක උඩ එක share click කරන්න. ඊපස්සේ මේ උඩින් තියෙන startup කියන එක උඩ ඔයාලා එක share click කරන්න. එතකොට අපේ computer run වෙන startup application ටික අපිට දැක් ගන්න පුළුවන්. ඉතින් ඔයාලට මෙතන වැඩක් නැති application එකක් තිබ්බොත් ඒක උඩ right click කරලා disable කියන එක උඩ click කරලා ඒක disable කරගන්න පුළුවන්. ඉතින් මාත් මේ විදියට මට වැඩක් නැති application ටික disable කරගන්නවා. ඉතින් ඔයාලත් එහෙම disable කරගන්න. අද දවසේ අන්තිම ක්‍රමය විදියට ඔයාලා කරන්න තියෙන්නේ ඔයාලගේ recycle bin එක හිස් කරගන්න එක. ඉතින් ඔයාලා පේනවා මගේ desktop එකේ මගේ recycle bin එක නැහැ කියලා. ඉතින් ඔයාලගෙත් ඒ වගේ recycle bin එක desktop එකේ නැත්නම් ඔයාලා කරන්න තියෙන්නේ ඔයාලා desktop එකේ right click කරලා මේ personalize කියන යටම තියෙන එක උඩ click කරන එක. එතකොට ඔයාලා මේ වගේ box එකක් open වෙවි. ඔයාලා මේකේ වම් පැත්තෙන් තියෙන මේ temps කියන එක උඩ එක click කරන්න. එතකොට ඔයාලා මේ වගේ වෙනත් page එකක් open වෙවි. ඔයාලා මේකේ දකුණු පැත්තේ මේ උඩින් තියෙන desktop icon setting කියන එක උඩ එක click කරලා මේ recycle bin කියන එක tick එකක් දාන්න. එහෙම tick එකක් දාලා මේ apply කියන button එක උඩ click කරන්න. එතකොට අපේ recycle bin එක අපේ desktop එකට එනවා. ඊපස්සේ මේ okay කියන button එක උඩ click කරාම මේක close වෙනවා. දැන් ඔයාලා කරන්න තියෙන්නේ ඔයාලා recycle bin එක ඇතුළට යන එක. ඊපස්සේ දැන් ඔයාලට වැදගත් ෆයිල් එකක් මේක ඇතුලේ තිබ්බොත් ඔයාලා දැන් මේක වෙන partition එකට save කරගන්න. ඊට පස්සේ කලින් වගේම control key එකත් එක්ක A key එක press කරලා ඔයාලා delete key එක press කරගන්න. එතකොට අපිට මේ වගේ box එකක් open වෙනවා. ඔයාලා මේක මේ yes කියන button එක උඩ click කරන්න. එතකොට අපේ recycle bin එක හිස් වෙනවා අපිට දැක් ගන්න පුළුවන්. ඊපස්සේ දැන් ඔයාලා කරන්න තියෙන්නේ ඔයාලගේ start menu එකට ගිහිල්ලා ඔයාලා computer එක restart කරන එක. ඉතින් මාත් මේ විදිහට මගේ computer එක restart කරනවා. ඔයාලත් අනිවාර්යෙන් මේක කරලා ඔයාලගේ computer එක restart කරන්න. අපේ computer එක restart කරන කාට පස්සේ අපේ computer එකේ speed වෙලා තියෙනවා අපිට දැක් ගන්න පුළුවන්. ඒ වගේම අපි this PC කියන එක ඇතුළට ගියාම අපේ C partition එකේ ඉඩ ගොඩක් අඩු වෙලා තියෙනවත් අපිට දැක් ගන්න පුළුවන්. ඉතින් ඔයා මගේ YouTube channel එකට අලුත් කෙනෙක් නම් දැන්ම පහළ අතු පාටේ තියෙන subscribe button එක උඩ click කරලා දකුණු පැත්තේ මතුවෙන bell icon එක උඩ click කරන්න. එතකොට මම වීඩියෝ එකක් දැම්ම ගමන් ඔයාලගේ smart device එකේ notification එක ගන්න පුළුවන්. ඒ වගේම මේ වීඩියෝ එක හොඳ නම් පහළ ඒ button එක උඩ click කරලා මේ වීඩියෝ එකට like එකකුත් දාලා යන්න. මේ විදිහට අපේ computer එකයි lap එකයි speed කරන නොදන්න ඔයාලගේ යාළුවන්ටත් ඉගෙන ගන්න මේ වීඩියෝ එක share කරන්න. ඔයාලට මේ වීඩියෝ ගැන මොකක් හරි ප්‍රශ්නයක් ආවොත් පහළ comment section එකේ comment එකක් දාන්න. මම මේ හැම comment එකකටම reply කරන්නම්. මගේ ඊළඟ වීඩියෝ එකකින් ඉක්මනටම හමු වෙමු. මම තරුල ඉන්සර. ඔයාලා හැමෝටම සුබම සුබ දවසක්.